සම්පුවත් ලද සනින් ගෙරෙන අපගේ YouTube channel ඔබව සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැන් ලැබුණු තවත් සම්පුවතක්. විදේශ විනිමය මෙරටට ගලායම සිදුවන ආකාරය සල්කා බැලීමෙන් වාහන ආනයනයේ තහනම් පිළිබඳ සල්කා බැලිය හැකි බව මහ බැංකුව අධිපති ආජිත් නිවර්ඩ් කබ්‍රල් මහතා සඳහන් කරයි. වාහන ආනයනයේ පමණක් නොව දැනට ආනයනය සම්බන්ධයෙන් පනවා ඇති සීමා ඉදිරි කාලයේදී විදේශීය විනිමය ආදායම් අනුව තුලනය කිරීමට හැකි වනු ඇතැයි බලාපොරොත්තු වන බවද ඔහු ප්‍රකාශ කළා. එම අතර මේ බව සඳහන් කළේ ජාත්‍යන්තර වාණිජ මණ්ඩලය විසින් සංවිධානය කරන ලද සම්මන්ත්‍රණයකට අන්තර්ජාලය ඔස්සේ සම්බන්ධ වෙමින්. ශ්‍රී ලංකාව දැනට සාර්ථක ලෙස කොරෝනා එන්නත්කරණයේ යෙදෙන නිසා ඉක්මනින් සංචාරක ව්‍යාපාරය නැවතත් ආරම්භ කිරීමට හැකියාව ලැබෙනු ඇති බවත් අපනයනයේ මූලික වූ කර්මාන්තද සුපුරුදු රිද්මෙන් ගමන් කිරීමට හැකිවනු ඇති බවත් තමන් විශ්වාස කරන බවද පැවසූ ඔහු එමගින් නැවතත් රට විදේශ විනිමය ගලා එනු ඇතැයිද කියා සිටියා. මෙවැනි උණුසුම් පුවත් ලද සනින් දැන ගැනීම සඳහා අපගේ YouTube channel subscribe කර bell icon ක්‍රියාත්මක කරන්න.